මිනාසාන් කොන්නිචිවා. අදත් සුපුරුදු පරිදි අලුත් ජපන් පාඩමකින් ඔයාලව හම්බ වෙන්නයි මේ සූදානම් වෙන්නේ. අපි පසුගිය පාඩම්වලදී ජපන් භාෂාවේ නිපාත පද ගැන කතා කරා. අදත් අලුත් වචන දෙකක් හඳුන්වා දෙන්නයි දරුවනේ මේ සූදානම. අද හඳුන්වා දෙන පළවෙනි වචනේ තමයි ජින්. ජින් කියන්නේ ජපන් භාෂාවේ ජාතිකයට. එහෙමනම් අපි බලමු ජින් භාවිතා කරන්නේ කොහොමද කියලා. පුතේ ඕනෑම රටක නමට පිටුපසට ජින් කියන පදය යෙදුවට පස්සේ ඒ රටට අයිති ජාතිකයත්වය හැඟවෙනවා. බලන්න ඔයාලට අපි උදාහරණයක් පෙන්නලා තියෙනවා. වතෂිවා ඕස්ට්‍රේලියා ජින් දෙස් කියලා. එතකොට වතෂිවා කියන්නේ මම, ඕස්ට්‍රේලියා කියන එක කියවෙන්නේ පුතේ ඔසුතොරාරියා කියලා. ඒ කියන්නේ ජපන් භාෂාවෙන් කියවෙන්නේ ඒ විදිහට තමයි මම ඔයාලට ලියලා පෙන්නලා තියෙන්නේ. ජින් කියන්නේ ජාතිකයා, දෙස් කියන්නේ වේ කියන එකයි. එහෙමනම් බලන්න වතෂිවා ඔසුතොරාරියා ජින් දෙස් කියන්නේ මම ඕස්ට්‍රේලියානු ජාතිකයෙක් වේ කියලයි. එහෙනම් බලන්න ජින් කියන පදේ භාවිතා කරලා තියෙන්නේ පුතේ ඕස්ට්‍රේලියා කියන රටේ නමට පිටිපස්සට. ඒ විදිහට තමයි දිගටම භාවිතා කරන්නේ. හරි. අපි දැන් ඊළඟ උදාහරණය බලමුකෝ. ඊළඟ උදාහරණයේ තියෙන්නේ වතෂිවා ශ්‍රී ලංකා ජින්දෙස්. මම ශ්‍රී ලංකන් ජාතිකයෙක් වේ. එහෙමනම් ශ්‍රී ලංකා කියන එක කියවෙන්නේ ජපන් භාෂාවෙන් ශ්‍රී ලංකා කියලා. එහෙනම් ශ්‍රී ලංකා ජින් කියන්නේ ශ්‍රී ලංකන් ජාතිකයෙක් කියන එක තමයි ජින් පදය හඳුන්වලා තියෙන්නේ. මෙතනත් රටේ නමට පිටිපස්සට තමයි අපි ජින් කියන පදය භාවිතා කරලා තියෙන්නේ. ඊළඟ උදාහරණය බලන්න. වතෂිවා මලේසියා ජින් දෙස්. මම මැලේසියානු ජාතිකයෙක් වේ. එහෙමනම් මෙතනත් මලේසියා ජින් කියලා හඳුන්වලා තියෙන්නේ. මැලේසියා කියන වචනේ පිටිපස්සට තමයි අපි ජින් කියන පදය භාවිතා කරලා තියෙන්නේ. එතකොට මැලේසියා ජාතිකයෙක් වේ කියන එක තමයි කියන්නේ. මේ විදිහට ඔයාලට ඕනම රටක නමක පිටිපස්සට ජින් දාලා කියන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් ගත්තොත් ඉන්දෝ ජින් කිව්වොත් ඉන්දියානු ජාතිකයෙක්. තායි ජින් කිව්වොත් තායි ජාතිකයෙක්. ඇමරිකා ජින් කිව්වොත් ඇමරිකා ජාතිකයෙක්. අන්න ඒ වගේ තමයි හැදෙන්නේ. දැන් ඔයාලට පුළුවන් ඕනෑම රටක ජාතිකයෙක් කියන එක කියන විදිය ඔයාලා දන්නවා. ඊට පස්සේ අපි කියලා දෙන්නේ ඔයාලට නෝ භාවිතා කරන තවත් අවස්ථාවක් ගැන. මේ අපි කලින් කිව්වා ඔයාලට නෝ භාවිතා කරන්නේ අයිතිය හංගවන්නයි කියලා. වතෂිනෝ කිව්වා මගේ, අනතනෝ කිව්වා ඔයාගේ. ඒ වගේ වචන අපි කලින් උගන්වලා තියෙනවා. බලන්න මෙතන අපි රටක නමට පිටිපස්සට නෝ භාවිතා කරාම හැදෙන වාක්‍ය රටාවක් ගැන තමයි කියලා දෙන්නේ. පළවෙනි වාක්‍යයේ තියෙනවා වතෂිවා ඔසුතොරාරියානෝ ගකුසෙයි දෙස්. එහෙනම් ඕස්ට්‍රේලියා කියන රටට පිටිපස්සට තමයි නෝ කියන භාවිතය දාලා තියෙන්නේ. එතකොට හැදෙන්නේ ඕස්ට්‍රේලියාවේ සිසුවෙක් වේ කියලා. අපි මෙතෙන්දී ඕස්ට්‍රේලියාවේ කියලා හංගවන්න රටේ නමට පිටිපස්සට නෝ භාවිතා කරලා තියෙනවා. බලන්න පුතේ ඊළඟ උදාහරණය. වතෂිවා ඉගිරිසු නෝ ගකුසෙයි දෙස්. ඉංග්‍රීසි කියලා කියන්නේ බ්‍රිතාන්‍යයට ජපන් භාෂාවෙන් කියන විදිය. මෙතනත් රටේ නමට පිටිපස්සට තමයි අපි නෝ භාවිතා කරලා තියෙන්නේ. එතකොට එතන කියන්නේ මම බ්‍රිතාන්‍යයේ ශිෂ්‍යයෙක් කියලා. ඊට පස්සේ පුතේ අවසාන උදාහරණය. වතෂිවා ඉන්දෝ නෝ ගකුසෙයි දෙස්. එතකොට මම ඉන්දෝනෝ ගකුසෙයි දෙස් කියන්නේ මම ඉන්දියාවේ ශිෂ්‍යයෙක් වේ කියලයි. දැන් ඔයාලට පුළුවන් මේ විදියට තායිනෝ ගකුසෙයි දෙස්, ඇමරිකානෝ ගකුසෙයි දෙස් කියලා
කියන විදිය හදාගන්න. ඒ කියන්නේ ඒ රටට අයිති ශිෂ්‍යයෙක් කියන එකයි. මොකද නෝනිපාතයෙන් අයිතිය හංගවන්නනේ අපි භාවිතා කරන්නේ. එහෙනම් මං අද සරල කාරණා දෙකක් තමයි ඔයාලට කියලා දුන්නේ. රටක නමට පිටිපස්සට ජින් භාවිතා කරාම ඒ රටේ ජාතිකත්වය හැඟවෙනවා. රටක නමක පිටිපස්සට නෝ භාවිතා කරාම ඒ රටට අයිතිය හංගවනවා. එහෙමනම් මේ වාක්‍ය රටා දෙක ඔයාලා වැඩිපුර ප්‍රැක්ටිස් කරන්න පුහුණු වෙන්න. ඒ මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට අපිට කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේමයි අපි අලුත් පාඩමකින් ඔයාලව නැවත හමු වෙනවා. අපේ පරණ පාඩම් බලන්න පුළුවන් ඔයාලට අපේ ලින්ක් එකට ගිහිල්ලා. එහෙමනම් අදට අපි සමුගන්නවා. සුබ දවසක්. මතායි මෂ